ආයිබෝන් කියලා පිළිගන්නවා මගේ පුංචි යාළුවෝ හැමෝම අද ඔයාලා මේක එකතු වෙලා ඉන්නේ හසිබ්‍රෝ YouTube channel එකත් එක්ක මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ සල්ලි data කරන්න කොහොමද කියලා. ඔයාලා ඉස්සෙල්ලාම කරන්න ඕනේ ඔයාලා මැසේජ් කරන තැන තියෙන අන්න එතෙන්ට යන්න. එතෙන්ට ගිහිල්ලා ඔයාලා 76 78ට තමයි මේ මැසේජ් එක යවන්න ඕනේ. 76 78 කියලා මෙතන ටයිප් කරනවා. ඊට පස්සේ ඔයාලා මෙතන මැසේජ් එකට ටයිප් කරන්න ඕනේ D49. මම මේ D49 කියලා ටයිප් කරන්නේ මගේ ෆෝන් එකේ රුපියල් 50ක් තියෙන හින්දා. ඔයාලගේ ෆෝන් එකේ රුපියල් 100ක් තියෙනවා D99 කියලා ටයිප් කරන්න. රුපියල් 50ක් තියෙනවා D49 කියලා ටයිප් කරන්න. ටයිප් කරලා ඔයාලගේ මොබිටෙල් SIM එකෙන් මේක සෙන්ඩ් කරන්න. හොඳට මතක තියාගන්න ඕන දෙයක් තමයි මේ ක්‍රමය භාවිත කරන්න පුළුවන් මොබිටෙල් පරිභෝගිකයන්ට විතරයි. හරි. ඔයාලා මේ වීඩියෝ එක ඉගෙන ගත්තා නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. ඒ වගේම මගේ YouTube channel එක subscribe කරන්න. Thank you.